Good morning. අපි අද කතා කරන්න යන්නේ අපිට අත්‍යවශ්‍යම වන lesson එකක්. Today I'm going to present you a special lesson called Irregular Verbs. අද මම ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී ඔයාලා දැනගත යුතු මතකයේ තබාගත යුතුම පාඩමක්. එනම් irregular verb list එකේවත් අක්‍රමවත් ක්‍රියාපද. මම මීට කලින් වීඩියෝ එකක extra lesson කියන playlist එක යටතේ verb forms in Sinhala කියලා ක්‍රියාපද සම්බන්ධව complete introduction එකක් සම්පූර්ණ හැඳින්වීමක් කළා. ක්‍රියාපදයක් කියන්නේ මොකක්ද? ක්‍රියාපද වර්ග, සාමාන්‍ය ක්‍රියාපදයකට තියෙන forms, ක්‍රියා රූප මොනවද කියලා අපි කතා කළා. වීඩියෝ එකක් ඉදිරිපත් කළා. ඔයාලා ඒ වීඩියෝ එක බලලා මූලික අවබෝධයක් ගන්න ක්‍රියාපදයක් කියන්නේ මොකක්ද කියලා. ඔයාලට ගොඩක් දේවල් ඒ වීඩියෝ එකකින් ඉගෙන ගන්න පුළුවන් ක්‍රියාපද ගැන. ඒ වගේම ඔයාලා මගේ අනිත් වීඩියෝස් බැලුවේ නැත්නම් ඒවත් බලන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඇත්තටම අද මම කතා කරන්නේ irregular verbs වල stem එකයි, past form එකයි, past participle form එකයි ගැන. ක්‍රියාපදයක මුල් රූපයට අපි කියන්නේ stem එක, එහෙම නැත්නම් base form එක, root form එක, infinitive කියලා කියනවා. තවත් සමහර අය මේක උගන්වන්නේ V1 verb 1 කියලා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් අපි එදිනදා භාවිතා කරන irregular verbs වල stem එකයි, past form එකයි, past participle form එකයි සිංහල තේරුමත් එක්කලා ඉදිරිපත් කරනවා. මේක විශේෂ රටාවකට මේ ක්‍රියාපද හදලා තියෙනවා. නිර්මාණය වන ප්‍රොනවුන්ස් වෙන ස්පෙලිං ලියවෙන ආකාරයකට ඔයාලා හොඳට අවබෝධයට අරන් මේක බලන්න, ප්‍රැක්ටිස් කරන්න, ඔලුවට ගන්න, පාඩම් කරගන්න. ඔයාලගේ ජීවිතේට ගොඩක් වටිනවා, ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මේක නැවත නැවත අහලා, නිතර අහලා හොඳට මතකේ තියාගන්න. ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න ගියාම ගොඩක් වැදගත් වේවි. This will be very helpful for you, your English knowledge, and when you speak English, it will help you much. Right. අපි දැන් lesson එකට යමු. arise, arose, arisen. නැගී සිටිනවා, පැන නගිනවා. eat, ate, eaten. අනුභව කරනවා. see, saw, seen. දකිනවා. go, went, gone. යනවා. do, did, done. කරනවා. lie, lay, laid. වැතිරෙනවා, දිගා වෙනවා. beat, beat, beaten. තලනවා, කුඩු කරනවා, පරදවනවා. foresee, foresaw, foreseen. පේන කියනවා, ශාස්ත්‍ර කියනවා, අනාගතේ කියනවා. overhear, overheard, overheard. අහන්බෙන් ඇහෙනවා. bet, bet, bet. ඔට්ටු අල්ලනවා. set, set, set. සවි කරනවා, ඉර හඳ තරු බැස යනවා. let, let, let. කුලියට දෙනවා, අවසර දෙනවා, ඉඩ දෙනවා. wait, wait, wait. තෙමෙනවා. upset, upset, upset. පෙරලනවා, අවුල් කරනවා. cut, cut, cut. කපනවා, කැපෙනවා. put, put, put. දමනවා, තබනවා. shut, shut, shut. වහනවා. thrust, thrust, thrust. සැරෙන් තල්ලු කරනවා, බලෙන් ඇතුල් කරනවා. hit, hit, hit. ගහනවා, ගුටි දෙනවා. slit, slit, slit. දිගට ඉරනවා, තීරු වශයෙන් කපනවා. split, split, split. පලනවා, දෙදරනවා. burst, burst, burst. පුපුරනවා, පලනවා, පැලෙනවා. hurt, hurt, hurt. රිදෙනවා, රිදවනවා. cost, cost, cost. වියදම් බලනවා, මිල වෙනවා. cast, cast, cast. විසි කරනවා, ඉවතලනවා. broadcast, broadcast, broadcast. විකාශනය කරනවා. sweat, sweat, sweat. දහදිය දමනවා. spread, spread, spread. පැතිරෙනවා, තුනී කරනවා, බෝ කරනවා, අතුරනවා. bid, bid, bid. ලංසු තබනවා, යමක් ලබා ගැනීමට උත්සාහ කරනවා. shed, shed, shed. කඳුළු වගුරනවා, හෙලනවා. bring, brought, brought. ගෙනෙනවා, කැඳවාගෙන එනවා. buy, bought, bought. මිලදී ගන්නවා. fight, fought, fought.
සටන් කරනවා. think, thought සිතනවා, කල්පනා කරනවා. seek, sought සොයනවා, ලබා ගන්නට උත්සාහ කරනවා. catch, caught අල්ලනවා. teach, taught උගන්වනවා. break, broken කඩනවා, කැඩෙනවා. speak, spoken කතා කරනවා, පවසනවා. wake, woken අවදි වෙනවා, අවදි කරනවා. awake, awoken අවදි වෙනවා, අවදි කරනවා. steal, stolen හොරකම් කරනවා. chosen තෝරනවා, තෝරාපත් කරගන්නවා. mowed තනකොළ ආදිය කපනවා. frozen මිදෙනවා. driven පදවනවා, දක්කනවා, පළවා හරිනවා. shriven පාපොච්චාරණය අසා සමාව දෙනවා. woven රෙදි වියනවා, ගොතනවා. drawn අදිනවා, චිත්‍ර අඳිනවා. grown වැවෙනවා, වවනවා. thrown විසි කරනවා. withdrawn පසුබසිනවා, ඉල්ලා අස්කර ගන්නවා. flown ඉගිලෙනවා, පියාසර කරනවා. blown සුළං හමනවා, පිඹිනවා. know දන්නවා, දැනගන්නවා, අඳුනනවා. slain මරා දමනවා, වනසනවා. bled ලේ ගලනවා. breed බෝ කරනවා, උපද්දනවා, සතුන් ඇති කරනවා. fed කෑම සපයනවා, කවනවා. led මඟ පෙන්වනවා, කැඳවාගෙන යනවා. read කියවනවා. misled රවටනවා, නොමග යවනවා. fled පලා යනවා, මග හැර යනවා. lied බොරු කියනවා. paid ගෙවනවා. said කියනවා. soothsaid පේන කියනවා, ශාස්ත්‍ර කියනවා, අනාගතය කියනවා. laid බිජු දමනවා, යොදනවා, අතුරනවා. have had තියෙනවා, ඉන්නවා. found සොයා ගන්නවා. ground අඹරනවා. bound යමක් බඳිනවා, හිර කරනවා. wound යමක් වටේ ඔතනවා. held දරා සිටිනවා, නිලයක් දරනවා, පවත්වනවා. beheld ඕනෑකමින් බලනවා. slid ලිස්සනවා. speed වේගෙන් යනවා, ඉක්මන් කරනවා. heard අසනවා, ඇසෙනවා, ආරංචි වෙනවා. stood නැගිටිනවා. sold විකුණනවා. told කියනවා. foretold පේන කියනවා, ශාස්ත්‍ර කියනවා, අනාගතය කියනවා. began පටන් ගන්නවා, ආරම්භ කරනවා. run දුවනවා. rang නාද කරනවා. sang ගායනා කරනවා. sprang පනිනවා, පැන නගිනවා. drink drank බොනවා. sank කිඳෙනවා, ගිලෙනවා, ගිල්වනවා. shrunk ඇකිලෙනවා, කොට වෙනවා. stunk ගඳ ගහනවා. swam පීනනවා. cling ඇලි හෝ එල්ලී සිටිනවා. slung පටියකින් විසි කරනවා, එල්ලා තබනවා. flung වේගෙන් විසි කරනවා. stung දෂ්ට කරනවා. rung
තදකොට අල්ලා මිරිකනවා. swing swung swung ඔන්චිලි පදිනවා පැද්දෙනවා. hang hung hung එල්ලනවා එල්ලා මරනවා. get got got ලබා ගන්නවා. shoot shot shot වෙඩි තියනවා විදිනවා විසි කරනවා චෑර උප ගන්නවා. lose lost lost නැති වෙනවා පරදිනවා පාඩු වෙනවා. dwell dwelled dwelt වාසය කරනවා. smell smelled smelt ආග්‍රහණය කරනවා ගඳ සුවඳ දැනෙනවා. spell spelled spelt වචනයක අකුරු වෙන වෙනම පවසනවා. spill spilled spilled ඉහිරනවා ඉහිරෙනවා වැක්කිරෙනවා. spoil spoiled spoiled නරක් වෙනවා. light lit lit ආලෝකමත් කරනවා දල්වනවා. sit sat sat ඉඳ ගන්නවා යමක යෙදී සිටිනවා. spit spat spat කෙල ගසනවා. bereave bereft bereft අහිමි වෙනවා ඉවත් කරනවා. oversleep overslept overslept අධික ලෙස නිදා ගන්නවා. lend lent lent ණයට දෙනවා. send sent sent යවනවා අරිනවා. spend spent spent වියදම් කරනවා කාලය ගත කරනවා. bend bent bent නමනවා හැරෙනවා යටත් වෙනවා. blend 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 මිශ්‍ර කරනවා කවලම් කරනවා. rend rent rent කැබලි කරනවා පලනවා. build built build තනනවා ඉදි කරනවා ගොඩනගනවා. bless blessed blessed ආශිර්වාද කරනවා. lean lent lent ඇලවෙනවා හේතු වෙනවා. learn learnt learnt ඉගෙන ගන්නවා. burn burnt burnt දවනවා දැවෙනවා ඇවිලෙනවා. feel felt felt දැනෙනවා විඳිනවා අතගා බලනවා. kneel knelt knelt දනගසනවා. creep crept crept බඩ ගානවා හෙමින් හෝ රහසින් යනවා. sweep swept swept අතු ගානවා පිස දමනවා. weep wept wept අඬනවා වැළපෙනවා. sleep slept slept නිදා ගන්නවා. keep kept kept තබනවා. meet met met හමු වෙනවා. leave left left අතහැර යනවා ඉතිරි කර යනවා. dream dreamt dreamt හීන දකිනවා. deal dealt dealt ගනුදෙනු කරනවා බෙදා දෙනවා. mean meant meant අදහස් කරනවා. forbid forbade forbidden තහනම් කරනවා එපා කරනවා. ride rode ridden සතෙකු පිට හෝ වාහනයක නැගී යනවා. stride strode stridden දුරින් අඩිය තබා යනවා. hide hid hidden සැඟවෙනවා සඟවනවා. bite bitten bitten හපනවා හපා කනවා. write wrote written ලියනවා. forget forgot forgotten අමතක කරනවා අමතක කරවනවා. beget begot begotten උපද්දනවා. swell swelled swollen ඉදිමෙනවා. fall fell fallen ඇද වැටෙනවා. befall befell befallen යමෙකුට යමක් සිදු වෙනවා. take took taken ගන්නවා. mistake mistook mistaken වරද්ද ගන්නවා වැරදි ලෙස තේරුම් ගන්නවා. overtake overtook overtaken පසුකොට යනවා පසුපස ගොස් අල්ලා ගන්නවා. undertake undertook undertaken යමක් කිරීමට බාර ගන්නවා. shake shook shaken සොලවනවා සැලෙනවා. give gave given දෙනවා. forgive forgave forgiven සමාව දෙනවා. rise rose risen නැගිටිනවා පටන් ගන්නවා උදා වෙනවා. shear sheared shorn කපනවා. serve served served මහනවා. sow sowed sown කියතෙන් ඉරනවා. serve served sown වපුරනවා. show showed shown පෙන්වනවා විදහා පානවා. bear bow born උපදිනවා විඳ දරා ගන්නවා උසුලාගෙන යනවා පළදරනවා. tear toe torn කඩදාසි ආදිය ඉරනවා. wear woven වස්ත්‍ර අඳිනවා පළදිනවා.
swear, swore, sworn. දිවුරනවා, අසභ්‍ය බසින් බනිනවා. shine, shone, shone. බබලනවා, දිලිසෙනවා. win, won, won. දිනනවා. make, made, made. හදනවා, සකස් කරනවා. stand, stood, stood. හිට ගන්නවා. understand, understood, understood. තේරුම් ගන්නවා. stick, stuck, stuck. ඇලවෙනවා, අනිනවා, ඇනහිටිනවා, අලවනවා. strike, struck, struck. පහර දෙනවා, ගහනවා, වැඩ වර්ජනය කරනවා. dig, dug, dug. හාරනවා, කනිනවා. come, came, come. එනවා. overcome, overcame, overcome. මැඩ පවත්වනවා. become, became, become. යමක් බවට පත්වෙනවා. be, am, is, are, was, were, been. වෙයි, තිබෙයි, සිටි.